මහාචාර්ය ජේ.බී. දිසානායක මහතා මේ මොහොතකට ඉස්සෙල්ලා මේ වේදිකාවේ ඉඳගෙන කතා කරනකොට මට හිතුනේ මෙන්න මේ චරිත තමයි අපිට විශ්වවිද්‍යාල ප්‍රජාව තුළ අවශ්‍ය. ඔබතුමා කියපු ඒ නායකත්වය ගොඩනගන්න පුළුවන් වෙන්නේ දැනුම දීලා විතරක් නෙවෙයි. මං හිතන්නේ අපි ඔය සියලු දෙනාම අපේ විශ්වවිද්‍යාල හෝ අධ්‍යාපන ජීවිත ගැන හැරී බලනකොට අපි ඉගෙන ගත්තේ මොනවද කියන එකට වඩා මතක හිටින්නේ අපේ ජීවිතවලට ආభాෂයක් කරපු ඒ චරිත. ඔබ වැනි ගුරුවරයෙක් ලැබපු ඒ ශිෂ්‍ය පරපුර ඇත්තටම වාසනාවන්තයි. මට හොඳින් තේරුණා ඔබ කතා කරනකොට ඔබට ඒ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් ලැබුණු ආදරය කොතනින්ද ආවේ කියන එක මට හොඳටම තේරුණා. ඒ නිසා ඔබේ සේවයට ගුරුවරයෙක් හැටියට විශ්වවිද්‍යාල ප්‍රජාවට ඒ කරන සේවය මම ඉතා අගය කොට සලකනවා.